එක්සස් සිංහල YouTube channel එකකින් මේ වීඩියෝ එකත් එක්ක එකතු වුණ ඔයාව ආයුබෝවන් කියලා පිළිගන්නවා. අපි මේ A1 කියන සෙල් එකේ යම්කිසි අගයක් ටයිප් කරාම ඔයාලට පේනවා B1 කියන සෙල් එකේ එක රුපියල් අගයක් විදිහට අකුරෙන් දී වෙලා තියෙනවා. අපි තවත් ඉලක්කමක් බැලුවොත් ඒකත් මේ විදිහට වෙනස් වෙලා තියෙනවා ඔයාලට පේනවා. ඉතින් අපි ටයිප් කරපු ඉලක්කම අපිට අකුරෙන් මේ වගේ දී වෙලා දෙන්නේ ෆන්ක්ෂන් එකකින්. මේකේ විශේෂත්වය තමයි මේ ෆන්ක්ෂන් එක ඉන්බිල්ට් ෆන්ක්ෂන් එකක් නෙමෙයි. මේ ෆන්ක්ෂන් එක VBA ආධාරයෙන් අපි ඩිෆයින් කරගත්ත ෆන්ක්ෂන් එකක් විදිහට මේ Excel එකට ඇතුළත් කරලා තියෙනවා. ඔයාලා දැක්කා user defined function ඇතුලේ තමයි මේ ෆන්ක්ෂන් එක ඔයාලට පේන්නේ. අපි තාම macro ගැනවත් VBA ගැනවත් Excel සිංහල YouTube channel එකෙන් කතා කරලා නැහැ. හැබැයි අපි බලාපොරොත්තු වෙනවා ඉක්මනින්ම ඔයාලට මේ දැනුම Excel සිංහල YouTube channel එක හරහා අරන් එන්න. අපි අද මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ මේ ෆන්ක්ෂන් එක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න එක. අපේ උත්සාහය මේ ෆන්ක්ෂන් එක ඔයාගේ Excel වලටත් ඇතුළත් කරලා දෙන එක. ඉතින් ඒකට ඔයගොල්ලෝ කරන්න ඕනේ අපි ඉස්සරහදී කතා වෙන පියවරයන් අනුගමනය කරන එක විතරයි. හරිම සරලයි. අපි යමු මේ පියවරයන් වලට. පළවෙනි පියවර විදිහට ඔයා මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් වෙන ඩවුන්ලෝඩ් ලින්ක් එකට ගිහිල්ලා ඒ අදාළ Excel ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. දෙවෙනි පියවර විදිහට ඔයා ඒ ෆයිල් එක ඕපන් කරගන්න ඕනේ. ඊළඟට ඔයා මෙතනින් enable editing දෙන්න ඕනේ. ඊළඟට enable content දීලා file save as ගිහිල්ලා මෙතන කැමති ෆෝල්ඩර් එකක් select කරගෙන මෙතන save as type එකට දෙන්න ඕනේ Excel add-in කියලා. එතකොට automatically ඔයා select කරපු ෆෝල්ඩර් එක නෙමෙයි වෙන අදාළ තැන ෆෝල්ඩර් එකකට ඔයාව direct වෙනවා. ඔයාට ඒ සම්බන්ධව හිතන්න කිසිම දෙයක් නැහැ. මෙතන ඔයා save දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ Excel එකේ develop tab එක මෙතන insert කරලා නැත්නම් file ගිහිල්ලා option ගිහිල්ලා customize ribbon යටතේ මෙතන develop tab එකට tick එක දීලා okay කරා. එතකොට ඔයාලා develop tab එක එනවා මෙතන. ඊට පස්සේ ඔයා develop tab එකට ගිහිල්ලා Excel add-ins මෙතන click කරලා number to word කියන තැන ටික් එක දෙන්න. එහෙම දීලා ඕකේ කරා. දැන් මෙතනින් පස්සේ ඔයා ඕපන් කරන ඕනම Excel ෆයිල් එකක ඔයාට අපි මේ කතා වුණ ෆන්ක්ෂන් එක යූස් කරන්න පුළුවන්. අපි දැන් මේ ෆයිල් එක ක්ලෝස් කරගමු. අලුත් Excel ෆයිල් එකක් ඕපන් කරගත්තාම මට insert function ගියාම එතන user defined function ගියාම number to word කියන ෆන්ක්ෂන් එක පෙන්නනවා. මම මේකට රෙෆරන්ස් කරනවා A1 කියන සෙල් එක. ඊළඟට නම්බර් එකක් ටයිප් කරාම ඒක රුපියල්යක් විදිහට අකුරෙන් මෙතන එනවා. ඔයාට insert function නැත්නම් ඕන equal ගහලා මෙහෙම ටයිප් කරාම normal function එකක් විදිහට මෙතන වෙන්නනවා. මෙතන ඔයාලට පුළුවන් මේ විදිහට ෆන්ක්ෂන් එක යොදා ගන්න. මේ පියවරයන් වලින් පස්සේ ඔයාලා දිගටම මේ ෆන්ක්ෂන් එක යූස් කරන්න පුළුවන්. ඔයා මැනුවලි වවුචර්ස් එහෙම ක්‍රියේට් කරනවා නම් Excel එකේ. එහෙම නැත්නම් tax invoices ඔයා ක්‍රියේට් කරනවා නම් මේ Excel එකේ. එහෙම නැත්නම් ඔයා check print කරනවා නම් මැනුවලි. මේ වගේ අවස්ථාවලට ඔයාලට මේක මේ ෆන්ක්ෂන් එක ගොඩාක් වැදගත් වෙයි. මම හිතනවා අනිවාර්යයෙන්ම මේ ෆන්ක්ෂන් එක යූස් කරන්න පටන් ගන්නයි කියලා. මේක වට ප්‍රයෝජනවත් කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට ලයික් එකක් දෙන්න. අපේ channel එක subscribe වෙලා නැත්නම් ඔයා දැන්ම subscribe වෙන්න. තවත් ඔයාගේ යාළුවන්ටත් මේක වැදගත් වෙයි කියලා හිතනවා නම් මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. හොඳයි එහෙනම් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ස්තුතියි.